ඩොලරේ වටිනාකම වැඩිවීමත් සමග ගොඩක් දේවල් අපි කතා කරන්න පටන් අරන් තිබෙනවා. ඉතින් මේකෙන් ප්‍රධානම දෙයක් තමයි විදේශගත ලාංකිකයන්ට ලැබෙන වාසි, ඒත් එක්කම අනිත් පැත්තට ලංකාවේ ඇතුළේ ඉන්නට ලැබෙන නැත්තම් මුණ පාන්න වෙන අවාසි නැත්තම් බලපෑම් ප්‍රශ්න මොනවද කියලා. ඉතින් මම දැක්කා Facebook එකේ හොඳ ආටිකල් එකක් මේ සම්බන්ධයෙන් තියෙනවා. ඉතින් මම හිතුවා ඒක කතා කරන එක හොඳයි කියලා. මොකද අපි මෙහි දොහ කටාරලා ඉන්නකොට මීට මාස 2-3කට කලින් දැන් මේ රියල් එකක් රුපියල් 82 ආදී වශයෙන් 80 82 83 මෙහෙම. හැබැයි දැන් ඒක 90 94 ආදී වශයෙන් වැඩි වෙලා තිබෙනවා. මේක 100 වෙන්න වැඩි හතක් නෑ කියලා තමයි හිතන්නේ. ඉතින් මෙහෙම වෙනකොට ඇත්තටම අපි පිටරටින් අපිට හොඳයි වැඩිපුර මුදල් ප්‍රමාණයක් ලංකාවට දාන්න පුළුවන්. ඉතින් ලෝන් එහෙම අරන් තියනවා නම් හොඳයි. ඉතින් මේ වගේ ටිකක් අර පොසිටිව් දේවල් තමයි තියෙන්නේ. හැබැයි මේක අනිත් පැත්තට ලංකාවට අවාසි. බලමු කාටද මේකෙන් වටිනාකමක් වැඩි වාසියක් ලැබෙන්නේ කියන එක. ඉතින් මුලින්ම තියෙනවා පිටරටින් අපේ ලාංකිකයන්ට ඇත්තටම මේක මුදලේ වටිනාකමක් නැත්නම් යාලා හොප්පේන මුදලේ වටිනාකම වැඩි. ඉතින් ඒ හින්දා වැඩිපුර රුපියල් ප්‍රමාණයක් දාන්න පුළුවන්. ටුවරිසම් කරන අයට. ඒ කියන්නේ ටුවරිසම් ලංකාවට එන සුද්දුන්ගෙන් වැඩිපුර ගාණක් ගන්න පුළුවන්. මොකද ඩොලර් දෙනවා නම් ඔවුන්ගේ වටිනාකම වැඩි වෙනවා. ඒත් එකම අපනයන කරන අයට වැඩිපුර ගාණක් හොයා ගන්න පුළුවන්. IT ශේෂ්ත්‍රයේ ඉන්න අයට YouTube නැත්නම් මොනවා හරි IT පැත්තෙන් ඩොලර් හොයන අයට අන්න ඒ කට්ටියටත් ගොඩක් හොඳයි. වැඩිපුර ගාණක් ගන්න පුළුවන්. ඒත් එක්කම ඉන්වෙස්ට් කරන අයටත් ඔන්න ලොකු ගාණක් ගන්න පුළුවන් ඩොලර් වලින් ආදායම් එනවනම්. ඉතින් මේ පොසිටිව් නැත්නම් වැඩිපුර ගාණක් හොයන්න පුළුවන් අය මේ මොහොතේ මේ තියෙන තත්ත්වයක් එක්ක. ඉතින් මේකෙන් ඊට පස්සේ තියෙන ප්‍රශ්නේ තමයි කාටද බලපෑම් එන්නේ කියන එක. අපි ඒක ගැන කතා කරමු. ජීවන වියදම වැඩි වෙනවා. ලංකාවේ ජීවන වියදම වැඩි වෙනවා. එන්න බඩුවල මිල ගණන් වැඩි වෙනවා. උද්දමනය නැත්නම් ඉන්ෆ්ලේෂන් එක. උද්දමනය වැඩි වෙනවා. ඉතින් බඩුවල මිල වැඩි වෙනවා කියන්නේ උද්දමනය වැඩි වෙනවා කියන එක. සාමාන්‍ය පවුලට ජීවත් වෙන්න අමාරු වෙනවා. ඉතින් බඩුවල මිල වැඩි වීමත් එක්ක අර ජීවත් වීම අමාරුයි. මොකද සැලරි එකේ ප්‍රශ්නයක් එනවා. ඉතින් ඊළඟ තමයි සැලරි එක ඒ විදිහටම තිබ්බට බඩු මිල වැඩි. ඉතින් සැලරිය වැඩි වෙන්නේ නැහැ ලංකාවේ. ඉතින් ඒක ඒ විදිහම. මොකද ව්‍යාපාර වලටත් මේ දේ කරගන්න බෑ. එතකොට වුන් කොහොමද සැලරි එක වැඩි කරන්නේ? මොකද වුණුත් මේ ප්‍රශ්න මුහුණ දෙලා ඉන්නවා. ෆියුල් ප්‍රයිස් නැත්තම් ඉන්ධන මිල වැඩි වෙනවත් එක්කම ට්‍රාන්ස්පෝර්ටේෂන් චාර්ජ් එක වැඩි වෙනවා. එතකොට වැඩිපුර ගාණක් ඔයාට ගෙවන්න වෙනවා. කන්ස්ට්‍රක්ෂන් කොස්ට් එක. ගෙවල් හදන්න එහෙම යනවනම් ටිකක් අමාරු වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් පිටරට ඉන්න අයටත් බලපානවා. ගෙදරක් හදන්න බලාපොරොත්තු වෙනවා නැත්නම් හදාගෙන යනවා නම් කොස්ට් එක නම් වැඩි වෙනවා. ඉතින් අර රුපියල වැඩි වුණා කියලා නැත්නම් වැඩිපුර ගාණක් ආවා කියලා වැඩක් වෙන්නේ නැහැ. මොකද ලංකාව ඇතුලේ මේ කොස්ට් ටික වැඩි වෙනවා. ආයෙත් ඒ අතර අනිත් එක තමයි ඉම්පෝර්ට් කරන අයට. ඒ කියන්නේ බිස්නස් මොනවා හරි කරනවා නම් බඩු ලංකාවට ගේන්න ඕනේ. හැබැයි යාලා ඒ කොස්ට් එක වැඩි වෙනවා. මොකද මේ වැඩිපුර රුපියල් ප්‍රමාණයක් දෙන්න ඕනේ හින්දා ඩොලර් වලට. පාසල් අයිතම නැත්නම් මෙඩිසින් නැත්නම් බෙහෙත් ගන්නවා නම් බබාලට අවශ්‍ය දේවල් ගොඩක් අපි ලංකාවට ගේනවා, ඉම්පෝර්ට් කරනවා. ඉතින් ඒවා වල ගණන් වැඩි වෙනවා. ඉතින් මෙහෙම බලපුවාම අර පිටරට ඉන්න අපි වැඩිපුර මුදල් ප්‍රමාණයක් හොයනවා, తాවකාලික සතුට වෙනවා. හැබැයි අනිත් පැත්තට මේ කියන දේවල් අපිට බලපාන. මොකද අපේ මිනිස්සු තමයි ලංකාවේ ඉන්නේ. එතකොට සමහර අය ඉන්නවා පිටරට ස්ථීරව ජීවත් වෙනවා පදිංචි වෙලා. එතකොට එයාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ගොඩක් මරද්ද පෙරදිග කොරියාවේ ආදි වශයෙන් ගත්තාම එයාලගේ ගොඩක් පවුල් ඉන්නේ ලංකාවේනේ. එතකොට මේ මම කියපුවා ජීවන වියදම වැඩි වෙනවා, ට්‍රාන්ස්පෝර්ටේෂන් චාර්ජ් එක වැඩි වෙනවා. එතකොට ගෙවල් එහෙම හදනවා නම් ඒ වගේ කොස්ට් එක වැඩි වෙනවා. ඉතින් මේ හැම දෙයකටම අපිට මුහුණ දෙන්න වෙනවා. ඉතින් తాවකාලිකව මේක අපිට දැනෙන්නේ නැහැ මාස කිහිපයක් යනකම්. හැබැයි මේක හෙමින් වැඩි වෙනවත් එක්කම අන්න බලපෑම වැඩි වෙනවා. ඉතින් අපි මේක උපුටා ගත්තේ Facebook හරහා. Facebook සටහනකින්. ඉතින් අපි දන්නේ කවුද ඒක කරලා තියෙන්නේ කියලා උපුටනයක් විදිහට තමයි තිබ්බේ. ඉතින් මේ කියව කතාව ඇත්ත නිසා මම හිතුවා ඔයත් එක්ක මේක බෙදා ගන්න ඕනේ කියලා. ඉතින් ඔයාගේ අදහසුත් යටින් කමෙන්ට් කරන්න. අද සමු ගන්නවා. සුබ දවසක්.